ඉංග්‍රීසි ලේසියෙන් ලියන්න කියන්නේ කියලා දෙන ෆොනික්ස් වැඩ මැජික් පන්තියට ඔයාගේ පොඩ තවමත් සහභාගී කළේ නැත්නම් මේ වීඩියෝ එක ඔයාට. මේ තියෙන්නේ අපේ ෆොනික්ස් වැඩ ලෙවල් 1 පන්තියට සහභාගී වෙන පුංචි පොඩිත්තන්ට ලෙවල් 1 වලට අදාළව පළවෙනි දවසේදී පළවෙනි ලෙසන් එකට අදාළව අපි ලබලා දුන්න නෝට් එක. මෙන්න මේ වගේ සටහන් කට්ටලයක් නොමිලේ සතිපතාම PDF එකක් විදිහට හරි එහෙම නැත්නම් ඔයාගේ ගෙදරටම ගෙන්වා ගන්නත් හැකියාව තියෙනවා. ෆොනික්ස් වැඩ ලෙවල් 1 මැජික් පන්තිය වයස අවුරුදු 4 ඉඳලා 6 දක්වා පුංචි පොඩිත්තන්ට සහභාගී වෙන්න පුළුවන්. ලෙවල් 1 පන්තියේ පුංචි පොඩිත්තන්ට මුලින්ම ඉංග්‍රීසි ඇල්ෆබෙට් එකේ තියෙන අකුරු 26ට අදාළ සවුන්ඩ්ස්, පොයම්ස්, ස්ටෝරීස් and fun activities ආශ්‍රිතව අපි කියලා දෙනවා. සවුන්ඩ්ස් ඉගෙන ගත්තට පස්සේ සවුන්ඩ්ස් ආශ්‍රයෙන් සීරීස් වර්ඩ්ස් ලියන්න පටන් ගන්නවා. මේ තියෙන්නේ ලෙවල් 1 පන්තියේ පුංචි පොඩිත්තන්ට පළවෙනි දවසේදී නොමිලේ ලබලා දුන්න නෝට් එක. ඉස්සරලාම අපි පුංචි පොඩිත්තන්ට ඉංග්‍රීසි ඇල්ෆබෙට් එක ගැන කියලා දුන්නා. ඒ වගේම big letters, small letters, vowels and consonants ගැනත් අපි පුංචි හැඳින්වීමක් කළා. අකුරු නිවැරදිව ලියන්නේ කොහොමද කියලා අපි මෙන්න මේ විදිහට තමයි පුංචි පොඩිත්තන්ට කියලා දුන්නේ. මේ තියෙන්නේ අපර් කේස් ලෙටර් A සහ ලෝවර් කේස් ලෙටර් A නිවැරදිව ලියන ආකාරය. ඊළඟට අපි කියලා දුන්නේ ලෙටර් එකට අදාළ සවුන්ඩ්ස්. මේ තියෙන්නේ ලෙටර් A වලට අදාළ සවුන්ඩ්ස්. What are the things that start with the letter A? ඒ අකුරෙන් පටන් ගන්න දේවල් ගැන තමා ඊළඟට පුංචි පොඩිත්තා ඉගෙන ගත්තේ. A is for apple, A is for ant, A is for ambulance and A is for alligator. What's next chapter? මේ chapter එකට නම් පොඩ හරි ආසයි. Times train. මෙතනදී ලෙටර් එකට අදාළ සවුන්ඩ් එක beautiful song එකකින් අපි පොඩ්ඩෝ එක්ක ප්‍රැක්ටිස් කළා. What's next? Yes, Storyland. මෙතනදී අපි ඉගෙන ගත්ත සවුන්ඩ් එකට අදාළ වර්ඩ්ස් ඇතුළත් කරලා හදපු ලස්සන ස්ටෝරි එකක් හැම පොඩ්ඩෙක්ම කැමැත්තෙන් ඉගෙන ගත්තා. What's next segment? Yes, activity time. පුංචි පොඩිත්තන්ගේ cognitive abilities develop කරන්න තමා අපි මෙන්න මේ සෙග්මන්ට් එක කරන්නේ. මෙතනදී පොඩ්ඩක් ඉගෙන ගත්ත සවුන්ඩ් එක ඔටෝමැටිකලි පුංචි මනසට කාවද්දන්න අපි කරන මැජික් ට්‍රික් එකක් මේක. ලෙසන් 1 ඇක්ටිවිටි එකේදී අපි පේපර් ඇන්ට් කෙනෙක් හැදුවා. Letter A A A sound A A A A C C. මේ තියෙන්නේ වර්ක්ෂීට් එක. බබා ඉගෙන ගත්ත සවුන්ඩ් එකට අදාළ වර්ක්ෂීට් එකක් හැම දවසකම ඔයාගේ දරුවට ලැබෙනවා. ඉතින් තවමත් ඔයාගේ පොඩා මේ පොඩ හරිම ආසාවෙන් ෆොනික්ස් ඉගෙන ගන්න ෆොනික්ස් වැඩ මැජික් පන්තියට සහභාගී වුණේ නැත්නම් ඔයාගේ දරුවා ඇතුළත් කරන්න දරුවගේ නම සහ වයස 0713 224 294 කියන WhatsApp අංකයට මැසේජ් කරන්න.